Hello friends, මේ welcome back to my YouTube channel. ඉතින් මේ අදත් මේ හිමරැජින ෆ්ලවර් හවුස් එකෙන් වීඩියෝ එකක්. අදත් මේ අපි කියලා දෙන්න හදන්නේ මේ මල් පැල ගැන විතරක් නෙමෙයි, එක එක වර්ණවත් ශාක ගැන. ඉතින් මේ මම නෙමෙයි අද මේ කියලා දෙන්නේ. ඉතින් අපේ අම්මා තමයි කියලා දෙන්නේ කෙලින්ම. අපේ අම්මා කියලා දෙයි ඔයගොල්ලන්ට ඔක්කොම කරන්න ඕන දේවල් මේ පැලවල නම් ඒව කියයි, ඔක්කොම කියයි. ඉතින් අපි තව පොඩි ව්‍යාපාර කටයුතු කරන ඒ වලට අපි පස්සේ නම්බර් ඒව දාලා පෝස්ට් කරලා දෙන්න ඕනේ ඔක්කොම. දැන් මෙතන ඉඳන් මේ අපේ අම්මට බාරයි. Hi friends, මේ හිමරැජින ෆ්ලවර් හවුස් එකෙන් කරන පුංචි ව්‍යාපාරයක් මායිත් මගේ පුතයි. ඔයගොල්ලෝ මේකට පුංචි සහයෝගයක් දෙන්න මේ මල් පැල ව්‍යාපාරෙට. අපි තාම මේක විකුණන්න තීරණය කරලා නෑ. තව ඉස්සරහට මේක දියුණු කරලා මේ පුතාගේ උත්සාහය තමයි මේ තියෙන්නේ. එයාට තමයි මේවල ආසාව තියෙන්නේ. ඒ නිසා මගේ පුතාට මේ ව්‍යාපාරය දියුණු කරගන්න පුංචි සහයෝගයක් දෙන්න. එයාටත් මම මේ සහයෝගයක් වශයෙන් තමයි මේ උදව් කරන්නේ. මගේ පුතාට මේ කරගෙන යන මේ හිමරැජින ෆ්ලවර් හවුස් YouTube channel එකට ඕගොල්ලෝ ලයික් එකක් දාලා එයාට පුංචි සහයෝගයක් දෙන්න මගේ පුතාට. විවිධාකාර මල් පැල අප මේ හිමරැජින ෆ්ලවර් හවුස් එකේ තියෙනවා. ඉස්සරහට ඒවා ඩෙලිවරි කරලා මේ විකුණන්න යවන්න බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලොන්ගේ පුංචි සහයෝගයක් මගේ පුතාටත් මටත් ලබා දෙන්න. හරි, දැන් මට තමයි මේ බාර කෙලින්ම ඉතින් මට තමයි බාර කෙලින්ම. දැන් ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ බලන්න සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුවද වැඩ නෑ නේ. ඉතින් කෙලින්ම සබ්ස්ක්‍රයිබ් කරලා දාන්නකෝ. මොකද්ද අනේ කෙලින්ම මේ හිම රැජින ෆ්ලවර් හවුස් එක කෙලින්ම සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න. ඒ වගේම මගේ මේ YouTube channel එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. මාත් තනියම YouTube එකක් කරනවා කෙලින්ම. ඒක නම් SL යකා බොයි. ඒක සබ්ස්ක්‍රයිබ් කරන්න. දැන්ට 45ක් යනවා. මේක සබ්ස්ක්‍රයිබ් බිංදුවක් වුණොත් කෙලින්ම අපේ යුතුකම තමයි සබ්ස්ක්‍රයිබ් ලා ලක්ෂය ගහන්න. මේ ලස්සන මල් වර්ග තියෙනවා මෙතන. අපේ ගාව ලස්සන මල් තියෙනවා. මේ ව්‍යාපාරයට මේ වගේ ලස්සන මල් අපි විකුණනවා කෙලින්ම. අඩුවට අපි දෙන්න ඕන, අඩුවෙන් ගන්න ඕන නම් ගන්න ඕන තැන තමයි මෙතන. මල් නම් මල් ටොප් බඩු තැන තමයි මේ. ටොප් බඩු නම් ටොප් බඩු වෙන්න මල් නම් මල්. මල් පිස්සන්ට හරියනම තැන තමයි මේ හිමරැජින ෆ්ලවර් හවුස් කියන්නේ කෙලින්ම. හරිම ලස්සන තැනක්. සුන්දරවත් පරිසරයක්. ඒ ඔක්කොම තියෙන තැනක් තමයි මේ හිමරැජින ෆ්ලවර් හවුස් කියන්නේ. අම්මටයි මටයි පුංචි සහයෝගයක් දෙන්න. අම්මටයි මටයි පුංචි සහයෝගයක් දෙන්න කෙලින්ම. අමාරුවෙන් කරන YouTube එක මේ. අමාරුවෙන්ම කරන්නේ කෙලින්ම. දුකට වැඩ මැද්දේ තමයි මේ ඔක්කොම කරන්නේ. කෙලින්ම අමාරුවෙන් කරන YouTube එකට ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරලා පුළුවන් තරම් උදව් කරන්න. මේ මගේ පුංචි ගෙවත්ත තමයි මේ තියෙන්නේ හිමරැජින ෆ්ලවර් හවුස්. අපේ බස් එකේ නම තමයි හිමරැජින ෆ්ලවර් හවුස් කියන්නේ. ඉතින් අපි ඒකෙන් තමයි YouTube එක පටන් ගත්තේ. ඒකේ නම මේ කෙලින්ම මේ කට්ටිය ට්‍රිප් එහෙම යනවා අපේ බස් එකේ. ඔයගොල්ලන්ට මේ ට්‍රිප් යන්න ඕන නම් කතා කරන්න. ඉතින් නම්බරේට මං නම්බරේ දාන්නම් පස්සේ වෙලාවක. වීඩියෝ එක දැන් මේ ගොඩක් වැඩ මැද්දේ තමයි මේ YouTube මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් තරම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ඔක්කොම කරන්න. ඉතින් දැන් මේ වීඩියෝ එක බලපු කට්ටිය thank you. කෙලින්ම පස්සේ අපි හමු වෙමු ආයි වීඩියෝ එකේදී. බයි බයි, ටටා බයි, ගුඩ් නයිට්. නෙමේ, මොකක් හරි. හරි හරි. එහෙනම් කොල්ලෝ අපි ගියා..